පොඩ්ඩයි නේ. නෑ පොරේ තියෙනවා. පොරේ තියෙනවා මම දැම්මේ නෑ මේ ඉතම දිහා. හෙටියක් ගැහුවා. මොලේ කතා කරේ ලිහන මාත්‍යද? ඔව්. ආවා ඊයත් ඔයා. ඔයා රෙඩි මද්දගේ ලක්ෂ 70ක්. ඔව්. ඒකයි. කඳකට එක්ක මේ පොළලා තියෙනවා. ලේ තියෙන්නේ. ගහලා තියෙනවා. කාන්තාව වෙනවද ඔක්කොම? නෑ මෙතන අම්මට මාළු කපන්න කියලා නේද මම යන්නේ. කාන්තාව හන්දේ මං ගහගෙන ඉවරනේ. අම්මා. කිලෝ දෙක තුනක් ලොකු වෙන පිටතට. ආරම්භේ කලලේ විතර. කලලේ විතර. තමාසයක් දෙයක් තියලා අල්ලපන් අපිට වද දෙන්න. ඉතින් දුන්නා මේ පහුගිය ටිකේ මිනිස්සුන්ට පිටතට. තවත් හොයාගෙන එනවා. මම කියමු අපිට මේ ගොඩක්. මාතර කොහෙද? lấy ông này nó có đang đi
මේ තංගාලේ තමයි. මේක කනවා කියන්නේ මේක ලාභයිනේ. ලාගත්තේ නෑ උන්. ආස්මාලු නෑ මේ කට්ටිය. මේකනේ වැඩි. එයාලා දන්නවා මේකේ කොරලියට වැඩිය ලේනේ මාළුවා. අයි කටේ ඒක කන්නේ නෑ මොකද කට්ටිය. අන්නේ ආස්මාලු. වට්ටක්කයි මට්ටක්කයි. මේක දානවනේ වට්ටක්කයි මඤ්ඤක දානවා. මාළු වල. ඔව්. මාළු වල මත් වලට. කරක් මාළු වල මඤ්ඤක දානවා. අපි ආයේ කිලෝග්‍රෑම් ගන්න නෑ. ඒ කියන්නේ ඉරවලා මේ නම්මනම් නුව නැති වෙන්න තමයි දාන්නේ. වට්ටක්ක දාන්නේ මේක. මේක උස් වෙනක් තමයි 1 කිලෝ එකක්. උන්ගාට කිව්වා නෑ කීයයි. නේද? අර කරක් කියලා දානවා ඉතින් ගන්න. මස් කෑලයි හොදි. ඒක හරි. එදා ගියානේ තමයි කොහොමද කරන්නේ. ඔච්චර නැගියට මාළු විතර නෙවෙයි ඕන දෙයක්. අන්න කල්ලිත් තියෙනවා. මම මෙයාව යවු. ඈ මෙයාව යවුව වීඩියෝ එකක් කරලා. ඔන්න දාන්න. ආන්පොට්ටයක් තිබිලා යවුව මේ. ඒ වීඩියෝ එක බලන්න ගන්නවා. තාම දැම්මේ නැහැ. තාම හොඳ ටයිම් එකක් ඉන්නේ. වාගේ එක දැම්මේ නැහැ. වාගේ එක දාන්න. මේ ළඟදී තිබ්බ කොලේම එක. ළඟදී එකක් දැම්මා කොහේ? ඔව්.